ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත් වීඩියෝ එකක් දරාස් එක ගැන. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි හැමෝටම වැදගත් වෙන ඒ කියන්නේ කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න කැමති අයට ගොඩාක් වටින රින් ලයිට් ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි අද දරාස් ඇප් එක ඕපන් කරගෙන බලමු. රින් ලයිට් එකක් අපි කොහොමද බයි කරන්නේ? එහෙම නැත්නම් හොඳ රින් ලයිට් එකක් තෝරගෙන අපි ඒක මිලදී ගන්න කොහොමද කියලා බලමු Daraz app එකෙන්. ඉතින් අපි මුලින්ම වෙනද වගේම Daraz app එක මේ විදිහට ඕපන් කරගමු. ඉතින් මෙහෙම පොඩි ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඇඩ් එක ඉවරුනාට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මෙහෙම මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරලා ring light කියලා. එතන අපිට එනවා ring light කියන එක. ඉතින් එතන මෙන්න මේ විදිහට අපිට ring light ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. අපි මෙතනින් ගොඩක් හොඳ ring light එකක් තෝරගමු. මෙතන අපිට මෙන්න මේ ring light එක පේනවා. මේ ring light එක 189ක් sold වෙලා, කියන්නේ 189ක් විකුණලා තියෙනවා. ඉතින් අපි ඒක ඕපන් කරගෙන බලමු ඒකේ කමෙන්ට් and review කොහොමද කියලා. මෙතන view all දාලා බලමු කවුරු හරි ෆොටෝ එහෙම දාලා තියෙනවද කියලා බලමු. මෙතන හොඳයි කියලා තියෙනවා. ඒ වුණාට කවුරුත් ෆොටෝ එහෙම මුකුත් දාලා නැහැ. ඉතින් අපි ෆොටෝ තියෙන එකක් බලමු. මොකද අපි ගන්න දේ හොඳට තෝරලා බලලා ගන්න ඕනේ. මොකද හරි නැති තැනකින් එහෙම ඒ කියන්නේ Daraz එකේ වුණත් හරි නැති සේල කෙනකින් ගත්තොත් අපිටම තමයි පාඩු වෙන්නේ. අපේ කාලෙත් අපරාධේ. ඉතින් අපි තව එකක් බලමු. මෙතන 5k sold කියලා, ඒ කියන්නේ 5000ක් විතර විකිනිච්ච එකක් තියෙනවා. ඒක 2165යි. ඒකත් අපි මෙහෙම ක්ලික් කරගෙන බලමු. ඒක මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. අපි මෙහෙම මේකේ view all දාලා බලමු. මෙතන 4.7ක් රේටින් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙතන කියලා තියෙන විදිහට නම් මේ ඔක්කොම කියන්නේ මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ එහෙම බයි කරපු කෙනෙක් රිවිව් වලට දාලා තිබිච්ච ෆොටෝ වගේක්. මේ ඉතින් තව කෙනෙක් එයාලා සඳහන් කරලා තියෙන ගොඩක් හොඳයි, එයාලා මේක ගැන ගොඩක් සතුටු වෙනවා කියලා. මේ තියෙන ගොඩක් ක්වොලිටි එකක් කියලා තමයි අපිට කියන්න පුළුවන්. කොහොමද මේ මෙන්න මේක සමා වෙන්න මට මේ කවුරු හරි ඉන්නවනේ මේ ෆොටෝ වල අයිතිකාරයෝ සමා වෙන්න මම වීඩියෝ එකට මේක යොදා ගන්නවා. නමුත් මේ සියලුම ෆොටෝ වල අයිතිය ඒ අය සතුයි කියලා සඳහන් කරන්න ඕන. ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා මේක රෙකමන්ඩ් කරලා තියෙන ඉක්මනින් ලැබුණා, කිසිම අවුලක් නැහැ කියලා. මෙතන මේ ගත්තු කෙනා අපිට කමෙන්ට් එකක් දාලා තියෙනවා. අපි බලමු මේ ෆොටෝ ටිකක්. මෙන්න මේ විදිහට තමයි එයා සඳහන් කරලා තියෙන්නේ මේ ටික හොඳයි කියලා. ඉතින් මම නම් හිතන විදිහට මේකේ මේ ring light එකටත් වඩා මේකේ මේ ස්ටෑන්ඩ් එක, ඒ කියන්නේ tripod එක ගොඩාක් හොඳයි කියලා මට හිතෙනවා. අපි තවත් පල්ලෙහාට ගිහින් බලමු. සමහර අය කියලා ඒක වැඩක් නැහැ කියලා. නමුත් මේකේ 99ක් විතරම තියෙන ගොඩාක් හොඳ කමෙන්ට්. ඒ කියන්නේ ලැබිච්ච හැමෝටම ගොඩාක් හොඳම විදිහට තමයි මේක හම්බුණා කියලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි තව පල්ලෙහාට ගිහින් බලමු. ඔව් ගොඩක්ම අය මේකේ සඳහන් කරලා තියෙන යාළුවෝ ගොඩාක් හොඳට මේක හම්බුණා කියලා. එක කමෙන්ට් එකක් තිබුණා මේක හොඳ නැහැ කියලා, කැල්ල හම්බුණා කියලා. මෙතනත් ෆොටෝ ටිකක් තියෙනවා. අපි ඒ ටිකත් බලමු. ඉතින් ගොඩක් හොඳයි ස්ටුඩියෝ එකකට ඒ වගේ මේකප් කරන, එහෙම නැතිනම් තමන්ගේ මූණ පෙන්නලා කරන ඕනෑම කන්ටෙන්ට් එකක් කරන්න මේක ගොඩක් හොඳ රින් ලයිට් එකක්. විශේෂයෙන්ම YouTube කරන අයට, TikTok කරන අයට ගොඩක්ම වටින දෙයක් කියලා සඳහන් කරන්න පුළුවන් මෙන්න මේ රින් ලයිට් කියන එක. ඉතින් මේක ගොඩක් හොඳයි කියලා ගොඩක් අය කමෙන්ට් කරලා තියෙනවා. ඉතින් අපි තවත් එකකට ගිහින් බලමු. තවත් රින් ලයිට් එකකට මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා
මගේ වීඩියෝ සීරියස් එකෙන් මම කියලා දීලා තියෙනවා කොහොමද Daraz එකෙන් මොකක් හරි දෙයක් අපි මිලදී ගන්නකොට අපි සැලකිලිමත් විය යුතු කරුණු කාරණා ගැන මම ඔයාලට සඳහන් කරලා දීලා තියෙනවා. ඉතින් ඒ අනුව අපි බලමු මේකේ තවත් තියෙනවා ඒ වගේ ගොඩක් දේවල්. මෙතන තියෙනවා 540ක් විකිණලා තියෙන මෙන්න මේ ප්‍රොඩක්ට් එක. මෙන්න මේ ring light එක. හැබැයි අනිත් ඒවාට වඩා මේකේ ගාණ අඩුයි. ඒකට හේතුව තමයි මේක අපි මෙහෙම සිලෙක්ට් කරන් බලනකොට මෙතන දැන් අපි buy now කියන එක දෙමු. එතකොට මෙතන ring light එක විතරක් තමයි 987ක් වෙන්නේ. එතකොට tripod එක විතරක් තමයි 1399ක්. මේකේ එකයි අපිට මිලදී ගන්න පුළුවන්, දෙකම එන්නේ නැහැ. එතකොට මේක අපිට කෑලි කෑලි කියන වෙන වෙනමනේ හම්බෙන්නේ. ඉතින් මේක ගැන ඔකට කැමති විදිහට තමයි තේරුම් ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට කැමති විදිහට තමයි මේක buy කරගන්න ඕන. මොකද ඔයාලා දෙකම එකට තියෙන එකක් ගන්නවද එහෙම නැත්නම් වෙන වෙනම කෑලි තියෙන එකක් ගන්නවද කියන එක ඔයා තීරණය කරන්න ඕන. ඉතින් මම නම් මෙතන මගේ පෞද්ගලික කැමැත්තට අනුව මම නම් මෙන්න මේ ring light එක තමයි ගන්න කැමති වෙන්නේ. ඉතින් මෙන්න මේක. ඉතින් අපි බලමු මේක ගොඩක් හොඳයි. මෙතන යාලා සඳහන් කරලා තියෙන්නේ මේක රුපියල් 2165ක් වෙනවා. 10 inch beauty ring light for smartphone කියලා තමයි මේකේ නම සඳහන් කරලා තියෙන්නේ. මෙතන තියෙනවා 5K sold. ඒ වගේ මෙතන hard 1000ක් දාලා hard 1000ක් විතර දාලා තිනවා. ඒ ටික තමයි අපිට මුලින්ම බලා ගන්න තියෙන කරුණු කාරණා. ඊට පස්සේ අපි මේක මිලදී ගමු. ඉතින් මෙතනින් මුලින්ම buy now කියන එක දෙමු. buy now දුන්නාට පස්සේ මෙතන යාලා සඳහන් කරලා තියෙනවා item එකේ ගාණ 2165යි. ඒ වගේම delivery free එක 309යි. total payment එක 2475ක් වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලට සඳහන් කරන්න Daraz verified. ඒ කියන්නේ Daraz එකේ verify කරලා තියෙන item එකක් තමයි මෙන්න මේ ring light එක. ඉතින් අපි place order එක මේක click කරමු. place order click කරාට පස්සේ අපිට payment method එක තෝරන්න වෙනවා. මම ඉතින් ඔයාලට කාලෙන් කියලා තියෙන විදිහට ඔයාලට මේක 2474කටම ගන්න ඕන නම් ඔයාලට මෙතනින් පුළුවන් කාඩ් එකක් ඇඩ් කරලා ඉවරලා ඔයාගේ විස්තර details දීලා ඉස්සලම සල්ලි ගෙවලා පස්සේ ඔයාගේ item එක ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට විශ්වාසයක් එහෙම නැත්නම් මේක ගොඩක් විශ්වාස කරන්න ඕන දෙයක්. ඒ කියන්නේ ගොඩක් විශ්වාසයි. නමුත් ඔයාලට එහෙම බයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මුලින්ම මෙතන cash on delivery කියලා තියෙනවා. ඉතින් cash on delivery කියන එක මෙතනින් අපිට cash on delivery කියන එක දීලා අපිට cash on delivery විදිහට මේක ලබා ගන්න පුළුවන්. නමුත් පුංචි ගාණක් මේ විදිහට මේ Daraz app එකෙන් අපෙන් ගන්නවා. මොකද මෙන්න මේ cash on delivery කරන නිසා. ඉතින් මම නම් මොනවා හරි දෙයක් ගන්නකොට cash on delivery තමයි දාන්නේ. ඉතින් මම ඉතින් cash on delivery එක මේ වෙලාවට දානවා. මෙහෙම cash on delivery කියන එක ක්ලික් කරාට පස්සේ මෙතන සඳහන් කරලා තියෙනවා sub total එක, ඒ කියන්නේ සම්පූර්ණ මිල රුපියල් 2474ක් වෙනවා. ඒ වගේම cash payment free. ඒ කියන්නේ අපි අර cash on delivery දාන එක නිසා ඒකට රුපියල් 30ක් ගන්නවා. එතකොට total amount එක කියන්නේ සම්පූර්ණ ගාණ වෙනවා රුපියල් 2504ක්. ඉතින් මෙතන confirm mode දෙනවා. confirm mode දුන්නාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ payment එක success කියලා වැටෙනවා. එතකොට මෙතන වැටෙනවා අපේ order number එක. ඉතින් අපි බලමු අපේ order එක සම්පූර්ණයෙන් view කරලා. මේ view කරාට පස්සේ මෙන්න මෙතන අපිට පෙන්වනවා සම්පූර්ණයෙන් sub total එක 2165යි. ඒ වගේම delivery free එක 309යි. cash payment free එක රුපියල් 30යි. ඉතින් මම මෙච්චර කල් Daraz එකෙන් ගෙනාවු කිසිම දෙයක් මට ඩැමේජ් වෙලාවත් එහෙම නැතිනම් මේ ඕඩර් කරපු අයිටම් එක නැතුව වෙන අයිටම් එකක් එහෙම ඇවිල්ලා මොකුත් ප්‍රශ්නයක් වෙලා නැහැ. මොකද මම තාමත් අර මම කිව්ව මෙතඩ් වලට තමයි මේකෙන් මොන හරි දෙයක් මිලදී ගන්නකොට මිලදී ගන්නෙ. මම නැතිනම් මම හිතනවා මගේ වීඩියෝ එකකින් ඔයාලට මොකක් හරි ප්‍රයෝජනයක් ලැබුණා කියලා. ඉතින් මම කරපු මේ වීඩියෝ එකට පුළුවන් නම් ඔයාලට ලයික් එකක් දාන්න පුළුවන්.
ඒ වගේම යාළුවෙක්ට එහෙම කාට හරි බලා ගන්න මේක ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට දැනෙන කරුණු කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි සබස්ක්‍රයිබ් කරන්න කියලාත් ඉල්ලනවා. ඒ වගේම ඔයාලට තව මොනවා හරි ඩරාස් එකේ දැනගන්න ඕන දේවල් ඒ වගේම ඩරාස් එකෙන් මොනවා හරි දෙයක් මිලදී ගන්න ඕන නම් ඒක මට දාන්නවන්න. ඒ කියන්නේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මම පුළුවන් විදිහට ඒව රිවිව් කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් අදට මම වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා